මගේ නම තනුර ඔමින්ද කොඩිතුවක්කුව. මම ඉගෙන ගත්තේ අම්බලන්ගොඩ කුලරත්න විද්‍යාලයේ. මුලින් මට QIB එක ගැන දැනගන්න ලැබුණා. ඊට පස්සේ වැඩිදුර හොයලා බැලුවා. ඊට පස්සේ හිටපු විභාග කොමසාරිස් LMD Dharmasena මහත්මයාට මම කතා කරා. කතා කරලා වැඩිදුර විස්තර හොයලා ඊට පස්සේ මම අම්මයි තාත්තයි එක්කත් මේ ගැන කතා කරා. කතා කරලා ඊට පස්සේ මම තීරණය කරා QIB campus එක හරහා ආමේනියාවට යන්න YSMU එකේ ඉගෙන ගන්න. ඇත්තටම කිසිම කරදරයක් වුණේ නෑ මේක වැඩ ටික කරන්න අපිට එම්බසි එකට යන්න ඕන වුණෙත් නෑ. QIB campus එකේ හැමදේම කරලා දුන්නා කිසිම කරදරයක් නැතුව. මම කියන්නේ එන කෙනෙකුටත් QIB campus එක රෙකමෙන්ඩ් කරනවා. කිසිම කරදරයක් නැතුව වැඩ ටික කරගන්න පුළුවන් කියලා. 2025 නොවැම්බර් මාසේ අග වෙනකොට මම ආමේනියාවට යන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා දැන්. හැම දෙයකටම මගේ පස්සෙන් හිටපු අම්මටයි තාත්තටත් මම ස්තුතිවන්ත වෙනවා. මේකට ගයිඩ් කරපු LMD Dharmasena මහත්මයාටත් QIB එකේ අධ්‍යක්ෂ, ඒ වගේම ඩොක්ටර් අසේල පණ්ඩිත QIB එකේ CEO එතුමාටත් ස්තුතිවන්ත වෙනවා. We QIB Campus makes your future dream come true. We guarantee your future.